හායි ගයිස්, කොහොමද? මං හිතනවා ඔයාලා ඔක්කොම හොඳින් ඇති කියලා. ඔයාලා දන්නවා ලෝකේ විවිධ වර්ගයේ ස්පෝර්ට්ස් තියෙනවා. ඉතින් මං අද ආවේ මම කරලා තියෙන සහ දැනට කරන ස්පෝර්ට් එකක් ගැන තොරතුරු ටිකක්, මම දන්න විස්තර ටිකක් ඔයාලත් එක්ක බෙදා ගන්න. මං අද කතා කරන්නේ එරොබික්ස් ජිම්නාස්ටික් කියන ස්පෝර්ට් එක ගැන. ඉතින් මේක ගැන පොඩි ඉස්සෙල්ලාම හැඳින්වීමක් මං කරන්නම්. මේ ස්පෝර්ට් එක වර්තමානය වෙනකොට ගොඩක් කොළඹ ආසන්න ප්‍රදේශවල හරිම ජනප්‍රිය ක්‍රීඩාවක්. ඒත් ග්‍රාමීය ප්‍රදේශවලට දැනට ව්‍යාප්ත වීම අඩු ක්‍රීඩාවක්. ඒ වගේම මේ ස්පෝර්ට් එක අපිට කරන්න තියෙන ෆ්ලෝර් එක, අපිට මේ කරන්න තියෙන මියුසික් ට්‍රැක් එකකට එක්සර්සයිස් ටිකක් එක්ක ස්කිල්ස් තමයි අපිට කරන්න තියෙන්නේ. ඒ කියන්නේ මේ මියුසික් ට්‍රැක් එකට අපි ව්‍යායාම ටිකක් කරනවා. ඒ ව්‍යායාමත් එක්ක අපිට දක්ෂතා නැත්තම් ස්කිල් එකක් කරන්න තියෙනවා. පිරිමි සහ ගැහැණු යන දෙගොල්ලොම මේ ස්පෝර්ට් එක කරනවා. ඒ වගේම මේකේ විවිධ තරඟ ඉසව් තියෙනවා. ඉන්ඩිවිජුවල් ට්‍රියෝ, ඒ කියන්නේ තුන්දෙනෙක් කරන්න පුළුවන් මේ ස්පෝර්ට් එක. ඒ වගේම ග්‍රූප් කියන විදිහට කැටගරිස් යටතේ මේ ස්පෝර්ට් එක කරනවා. ඉතින් මං ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන එන්නම් එරොබික්ස් ජිම්නාස්ටික් ක්‍රීඩාවේ ඇඳුම් කොයි විදිහටද නිර්මාණය වෙලා තියෙන්නේ කියන එක ගැන. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. එතකම් බයි.